ඔයා ඔයාගේ ඩෙස්ක්ටොප් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක කීපාරක් වගේ ෆෝමැට් කරලා තියෙනවා. ඔයා එතෙන්දී ෆෝමැට් කරන්න මොනවද කරේ? සමහරට ඔයා කරන්නේ නැති. ඔයාගේ ඩෙස්ක්ටොප් එක නැත්නම් ලැප්ටොප් එක කම්පියුටර් රිපෙයාරි ෂොප් එකට දීලා ෆෝමැට් එකක් වගේම සර්විස් එකකුත් කරගන්න නැති. ඔයා කරපු තව දෙයක් තමයි කම්පියුටර් ෂොප් එකකින් CD ෂොප් එකකින් Windows bootable disk එකක් අරගෙන ඔයාම ඒ දේවල් ඉන්ස්ටෝල් කරගන්න ඇති. එහෙම නැත්නම් ඔයා ඉන්ටර්නෙට් එකට බ්‍රවුස් කරලා ඒ අදාළ සයිට් වලින් ඔයාගේ මේ ඩිවයිස් එක බූට් කරන්න ඇති. ඉතින් ඔයා මෙන්න මේ කියන මොන දේවල් කොහොම කොයි විදිහට භාවිතා කළත් ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ ඩිවයිස් එක ලැප්ටොප් එක ඩෙස්ක්ටොප් එක ෆෝමැට් කළා. මම හරි නේද? ඉතින් මේ හැම වෙලාවකදීම ඔයාට මට කරන්න සිද්ධ වුණු දෙයක් තමයි වෙනම Windows install කරනවා, ලැප්ටොප් එකට ඩෙස්ක්ටොප් එකට අවශ්‍ය drivers ටික වෙනම install කරනවා, වැඩ කරන්න අවශ්‍ය කරන softwares ටික install කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි පියවර 3-4කින් අපි මේ installation එක කරා කියලා ඔයාට මතක ඇති සමහර විට. ඉතින් ඔයා මේ shop එකකට දුන්නා නම් ඔයාට ඒතර ලොකුවට කරදර වෙන්න දෙයක් නැහැ. ඒ shop එකෙන් ඔයාට අවශ්‍ය කරන විදිහට ඒ දේවල් කරලා දෙයි. නමුත් දැන් මේ පවතින ආර්ථික අර්බුදයත් එක්ක මේ උද්දමනය මිල ඉහළ යාම සම්බන්ධයෙන් ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. මොකද කියනවා නම් මේක හැම ශේෂ්ත්‍රයකටම බලපාලා තිනවා. ඉතින් එන්නේ වගේ ගැටලුවක් තමයි මෙන්න මේ පරිගණක ශේෂ්ත්‍රයටත් වෙලා තියෙන්නේ. පවතින තත්ත්වය නිසාම Windows installation එක වුණත් මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. කලින් මම කියපු විදිහට කොහොමද අපිට අපේ Windows installation එකත් එක්කම අපිට අවශ්‍ය කරන මෘදුකාංග Windows updates ඒ වගේම drivers වගේ සියලුම දේවල් මෙහෙයුම් පද්ධතියත් සමගම ඉන්ස්ටෝල් කරනවා. ඒක අපිට කොච්චර ලේසියක්ද පහසුවක්ද කොයිතරම් ඉතිරියක්ද. එහෙනම් එකතු වෙන්න මේ වීඩියෝ එක සමග මම අද කතා කරනවා කොහොමද මේ වැඩේ මෘදුකාංග කිහිපයක් ආධාරයෙන් ඉතාමත් ලේසියෙන් සහ පහසුවෙන්ම ඔයාටම කරගන්නේ කොහොමද කියලා. මතකද අපි subscribe කරන්න subscribe button එකට එහා පැත්තේ තියෙනවා පුංචි bell icon එකක්. ඒක all දාලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන සෑම වෙලාවකදීම ඒ වීඩියෝ එකේ notification එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ සඳහා අපිට අවශ්‍ය කරන මූලික softwares කිහිපයක් තියෙනවා. මම මේ දේ භාවිතා කරන්නේ virtual machine එකක් ආදානි ඔයාලට කරලා පෙන්නන්නේ. ඉතින් මුලින්ම අපිට මේ virtual machine එක run කිරීම සඳහා අවශ්‍ය කරන software එක අවශ්‍ය කරලා තියෙනවා. මේ සඳහා මම VirtualBox කියන software එක use කරලා තියෙනවා. ඊට අමතරව අපිට අවශ්‍ය කරලා තියෙනවා burn-in software එකක්. ඉතින් මෙන්න මේ දෙකට අමතරව අපිට ඊළඟට තමයි අපිට අවශ්‍ය වෙන්නේ වැදගත්ම දේ. ඒ තමයි අපගේ පරිගණකයකට ඉන්ස්ටෝල් කිරීමට අපිට අපගේ bootable disk එක හදාගන්න අවශ්‍ය කරන Windows image එක ඔයාලට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මෙන්න මේ image එක ගැන කියනවා නම් ඔයාලට මේ image එක Microsoft official site එකෙන්ම ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඉතින් දැන් මම මගේ VirtualBox software එක use කරගෙන මේ විදිහට මම PC එකක් නිර්මාණය කරගන්නවා. මේ විදිහට ඒ නිර්මාණය කරගත්ත PC එකට Windows 10 installation එකක් සිදු කරනවා. ඉතින් මෙතනදී අපිට සාමාන්‍ය විදිහටම අපිට Windows key එක, ඒ වගේම Windows version එක සහ මේ විදිහට agreements ටික sign කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා partition එක බෙදා ගන්න ඕනේ. partition එක ඔයා සමාන වශයෙන් කොටස් දෙකකට බෙදා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් gigabyte 20 සිට 40 දක්වා ඔයාලට මේ සඳහා use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මගේ Windows 10 operating system එක install කරගෙන ඉවර කරනවා. දැන් ඔයාලට පුළුවන් ඔයා කැමතිම ඔයාගේ favorite softwares ටික මේ virtual machine එක සඳහා install කරන්න. ඉතින් මම මේ සඳහා softwares කිහිපයක් install කරලා තියෙනවා. ඔයාලට දැන් ඒක බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම install කරගත්ත මගේ favorite softwares කිහිපයක්. ඉතින් මෙතෙන් දව කරගන්න ඕනේ ඔයා කලින් partition එක බෙදුවානේ. ඉතින් ඉන්නේ බෙදපු partition එකේ ඉතුරු කොටස සකස් කරගන්න ඕනේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට ඒ partition එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට පුළුවන් අපේ ඊළඟ පියවර වෙත යන්න. මේ සඳහා ඔයාට ඔයාගේ Windows install folder එකට යන්න වෙනවා. ඉතින් මෙන්න මේ Windows කියන folder එක ඇතුලේ තියෙනවා syspress කියලා folder එකක්. ඉතින් මේ ඔයා මෙන්න මේ syspress කියන
ෆෝල්ඩර් එක ඇතුළේ තියෙන Syspeck කියන software එක open කරගන්න ඕනේ. open කරගෙන ඉවරලා ඒ software එක ඔයා shut down කරන්න ඕනේ. ඉතින් අපි එන්නේ ඒ විදිහට මේ software එක shut down කරන් පස්සේ අපේ PC එක off වෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් hiring කියන bootable image එක භාවිත කරලා මේ ඔයාගේ Windows 10 OS එක boot කරන්න. ඉතින් මේ සඳහා ඔයාලට hiring site එකෙන් මේ image එක ලබා ගැනීම හැකියාව තියෙනවා. image එක මම මේ විදිහට mount කරගන්නවා මගේ virtual box එක වෙත. ඉතින් මම මේ විදිහට mount කරගෙන මගේ මේ virtual PC එක start කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මගේ ඒ PC එක load වෙනවා. load වෙන පස්සේ ඔයාලට මේ විදිහට hard disk එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපගේ Windows තියෙන partition එක. ඒ වගේම ඔයාලට මේ partition එක හොයාගන්න අමාරුයි වගේ නම් මේ capacity එකට බෙදන ලද partition එකට ගැලපෙන විදිහට ඔයාලට මෙතන partition එක අඳුර ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයා open කරගන්න command prompt එක administrator වලින් පොඩි command එකක් run කරන්න ඕන. ඉතින් මේ command එකට අපි කියනවා DISM කියන command එක. ඉතින් මේ command prompt සඳහා අලුත් නම් ඔයාලට පුළුවන් help කියන command එක type කරලා මේ පිළිබඳව වැඩි විස්තර දැනගන්න. ඉතින් මම help කියන එකේ මේ command එක search කරාම මට මෙන්න මේ විදිහට විස්තර බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මෙන්න මේ DISM කියන image capturing tool එක ඔයාට මේ virtual machine එකේ තියෙන operating system එක image එක බවට පරිවර්තනය කිරීම සඳහා අවශ්‍ය සම්පූර්ණ සහයෝගය ලබා දෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන උඩින් උදාහරණයක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ උදාහරණය ඔයා copy කර ගන්න ඕන. ඉතින් දැන් ඔයා copy කරගත්ත command එක ඔයා මේ විදිහට පල්ලෙහා paste කර ගන්න ඕන. ඉතින් ඔයා මෙතන පොඩි වෙනස්කම් ටිකක් කරන්න ඕනේ. මෙතෙන්දී වෙනස් වෙන්න ඕනේ setting ගැන මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මුලින්ම අපි දෙන්න ඕනේ අපිට මේ capture එක කරගන්න අවශ්‍ය කරන operating system එකේ තියෙන location එක D කියන partition එකේ තමයි මට අවශ්‍ය කරන operating system එක තියෙන්නේ. ඉතින් මම මේ විදිහට D කියන එක මේ විදිහට type කරලා මට අවශ්‍ය කරන වෙනස්කම් ටික සිදු කරගන්නවා. Windows එක අවශ්‍ය කරන්නේ කුමන නමකින්ද කුමන partition එකකද කියන විස්තර අපිට ඊළඟට ලබා දෙන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපි enter button එක click කරන් පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා අපේ image එක create වෙලා ඉවරයි කියලා. ඉතින් දැන් අපිට පුළුවන් නිර්මාණය වුණු image එක copy කරගන්න අපේ pen drive එකකට. ඉතින් අපේ image එක මේ විදිහට පෙන්නනවා. ඉතින් මම දැන් මේ machine එක shut down කරනවා. shut down කරලා මේ hiring image එක remove කරනවා. ඉතින් මම නැවතත් මගේ Windows operating system එක on කරනවා. ඉතින් මම මෙතනදී මගේ username password කියන settings ටික type කරනවා. ඉතින් මේ විදිහට. ඉතින් දැන් මට පුළුවන් customize කරගත්ත image එක බලා ගන්න. ඉතින් ඔයාලට මේ new volume කියන එක ඇතුලේ දී ඒක ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේක copy එකක් අරගන්නවා. ඉතින් මම මේ image එක මෙන්න මේ විදිහට copy කර ගන්නවා. ඉතින් දැන් අපිට පුළුවන් අපේ virtual machine එක off කරන්න. ඊළඟට අපිට කරන්න තියෙන ඉතාමත් වැදගත් දෙයක් මේ සඳහා ඔයාලට image mounting software එක use කරන්න පුළුවන්. මේ විදිහට මම use කරන්නේ Anyburn කියන software එක. මේක free and open source software එකක්. ඉතින් මේ විදිහට මම මගේ Windows 10 original image එක මේ විදිහට open කරගන්නවා. ඒ විදිහට open කරගත්ත image එක ඇතුලේ තියෙනවා source කියන folder එකක්. එන්නේ source කියන folder එක ඇතුලේ තියෙනවා install.wim කියන file එකක්. ඔයා මෙන්න මේ install.wim කියන file එක delete කරන්න ඕන. delete කළ ඉවරලා අපි අර නිර්මාණය කරගත්ත අපේ customize file එක folder එක ඇතුළට add කරන්න ඕනේ. ඉතින් එන්නේ විදිහට add කරගත්තන් පස්සේ අපිට පුළුවන්කම ලැබෙනවා අලුතෙන් image එක නිර්මාණය කරගන්න. ඉතින් මම මේ විදිහට නිර්මාණය කරගත්ත image එක වාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ image එකෙන් පුළුවන් අපිට අවශ්‍ය කරන bootable එක ලබා ගන්න. bootable USB drive එක සකස් කරගන්න. මෙතින් ඔයා check කරලා බලන්න ඕනි ඔයාගේ මේ පෙන්නන USB drive එක නිවැරදිම drive එකද කියලා. ඉතින් මේ විදිහට මම මගේ USB drive එක හදා ගන්නවා. හදාගෙන ඉවරලා මම මගේ main computer එකට යනවා. මම මේ නිර්මාණය කරගත්ත image එකෙන් මම මේ විදිහට PC එක boot කරනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ මේ මුල් customize ටික normal විදිහට තියෙනවා. ඒ වගේම අපි කෙලින්ම PC එක
ඔන් කරපුවහම අපි ඇඩ් කරපු සියලුම softwares අපිට මේ විදිහට බලා ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලත් පුළුවන් ඉතාමත් ලේසියෙන් සහ පහසුවෙන්ම ඔයාට කැමති softwares භාවිතා කරලා ඔයාගෙම කියලා Windows customize OS එකක් build කරගන්න. තවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකම් සමගනිමු. සුබ දවසක්.